ඉතින් අද වීඩියෝ වලට පස්සේ ඔයාගේ ලැප්ටොප් එකේ නැත්නම් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන graphics වගේම ඒ වගේම ඔයා ගේම් ප්ලේ කරද්දී නැත්නම් කම්පියුටර් එක ලැග් වෙනවා නම් වගේ මේ දේවල් හුඟක් දේවල් නවතිවි ඒ වගේම ඔයාගේ කම්පියුටර් එකේ graphics වැඩි වෙවි. අපි වීඩියෝ වලට පස්සේ ඉතින් බලමු කොහොමද මේ දේ සිම්පල් විදිහට ලේසියෙන් කරන්න කියලා. දැන් බලමු කොහොමද මේක කරන්න කියලා. ඔයා මුලින්ම ඔයාගේ කීබෝඩ් එකේ තියෙන Windows ලකුණ සහ R එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන Windows එක සහ R එක උඩ ක්ලික් කරන් දින ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ run කියලා එකක් එනවා. ඉතින් ඔයාලට ඒක කරන්න බැරි නම් ඔයාලට පුළුවන් මෙතන search panel එක ගිහිලා run කියලා search කරගන්න. ඊට පස්සේ අපිට කරන්න පුළුවන් මේ වගේ කරන්න තියෙන අතරම මෙන්න මේ regedit කියන regedit කියන එක type කරගන්න. ඉතින් මේ විදිහට type කරගන්න REGEDIT. ඉතින් මෙන්න විදිහට type කරගත්ත පස්සේ ඔයාලට කරන්න තියෙන okay දෙන එක. ඉතින් okay දුන්නාට පස්සේ මේ වගේ එකක් ආයි මේ register editor කියන එක තමයි අපි දැන් යන්න ඕනේ. ඉතින් මෙන්න මේකට yes දෙන්න. ඉතින් අද අපි මේ කරන්න යන්නේ ඔයාගේ කම්පියුටර් එකේ තියෙන FPS එක නැත්නම් frame per second කියන එක වැඩි කරගන්න. ඉතින් මේක වැඩි කරලා පස්සේ ඔයාගේ graphics හුඟක් smooth වෙනවා වගේම ඔයාගේ කම්පියුටර් එක lag වෙනවා වගේ දේවල් තියෙනවා නම් ඒකත් ටිකක් අඩු වෙනවා. ඉතින් බලමු කොහොමද මේ දේ කරන්න කියලා. ඉතින් හුඟක් වෙලාවට ඔයා games play කරනවා නම් ඔයා දන්නවා FPS කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේ FPS ඔයා game play කරනවා කෙනෙක් නම් ඔයාට අනිවාර්යයෙන්ම මේක මාරම වැදගත් වෙයි. ඉතින් මුලින්ම file එකට යන්න ඊට පස්සේ export කරගන්න මේකේ දැන් තියෙන settings ටික මොකද. ඉතින් මේ විදිහට export කරගන්නේ අපි මොකක් හරි හදිසියක් කළා ඔයාගේ කම්පියුටර් එකේ මේ තියෙන settings ඔයාට ඕන නැත්තම් කියන අපි දැන් මේ හදාගත්ත විදිහ ඕන නැත්තම් කලින් තිබ්බ විදිහ හොඳයි නම් ඔයාලට පුළුවන් මේ backup කියලා ඔයා මේක save කරගන්න නැත්නම් ඕන විදිහකට ඔයා save කරගන්න ඔයාගේ කම්පියුටර් එකේ ඕන location එක මේ වගේ මේක save කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් වෙනවා මේක ආයි අපේ එකට මෙන්න මෙතනට ගිහලා import එකට ගිහලා අපිට ඒ settings ටික ආයි ගන්න පුළුවන් වෙනවා. ඉතින් අන්න ඒ විදිහට ගන්න පුළුවන් වෙන නිසා තමයි අපි ඒ විදිහට ඒක save කරන්නේ. ඉතින් මම දැන් ඊළඟට කරන්නේ HK current user එකට යන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන system කියලා එකක්. මෙන්න මේ system එකට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා game config store කියලා. ඉතින් මෙන්න මේක උඩ click කරන්න. ඉතින් මෙන්න මේ game config store කියලා එකක් ඔයාලට ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේක උඩ click කරන්න. මේක උඩ click කරලා පස්සේ දැන් අපි ගියේ HK current user එකේ system එකේ ඊළඟට game config store එකට ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා DVR enable කියලා. ඉතින් මෙන්න මේ DVR enable කියන එක අපි හොයා ගන්න ඕනේ. ඉතින් මෙතන තියෙනවා හැම එකක් මේ ඉතින් මෙන්න මේ DVR enable කියන එක හොයාගන්න. ඉතින් මේ විදිහට හොයාගත්තා පස්සේ ඕනනම් ටිකක් ලොක් කරගන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේක ටිකක් වැඩිපුර පේනවා. ඉතින් හරි කොහොමද අපිට මේ DVR enable කියන එකට ගිහිල්ලා අපිට කරන්න තියෙන්නේ මේක බිඳුවට දාගන්න. ඉතින් මේක බිඳුවට දාගෙන මෙතන hexadecimal ද තියෙන කියලා බලලා okay දෙන්න. ඉතින් ඒක okay දුන්නාට පස්සේ ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඒකේ පහළම මෙන්න මේ game DVR FPS 𝐒𝐩𝐵𝐬𝐬 mode කියලා. ඉතින් මෙන්න මේකට ගිහිල්ලා ඔයා දෙක දෙන්න. ඉතින් මේ විදිහට මේ වගේ ඔයා දෙක කියලා මෙතන type කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා hexadecimal දාලා මේකත් okay කරගන්න. ඊට පස්සේ අපි මේ ටික මේ විදිහට close කරගමු. ඊට පස්සේ අපි යනවා මේ HK local machine එක කියන එකට. ඉතින් මේකට ගිහිල්ලා software එකට ගිහිල්ලා software එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Microsoft කියලා එකක් M යටතේ බලන්න මෙතන. ඉතින් Microsoft එකට ගිහිල්ලා ඉතින් මේ විදිහට Microsoft එකට ආවට පස්සේ මෙතන හුඟක් folders බලා ගන්න පුළුවන් වෙනවා මේ Microsoft එකේ යටතේ. මෙතන ටිකක් පහළට යද්දි ඔයාලට P අකුර හම්බෙයි. ඉතින් P අකුරේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා policy manager කියලා එකක්. අන්න ඒකට යන්න. ඒකට ගිහිල්ලා default එකට යන්න ඕනේ. default එකට ගිහිල්ලා default එකට යන්න ඕනේ policy manager එකට ගියාට පස්සේ ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන application manager කියලා. ඉතින් මෙන්න මේ application management එකට යන්න ඕනේ. ඉතින් මේකට ගිහිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ මේකෙත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා allow game DVR කියලා එකක්. ඉතින් මෙන්න මේකට යන්න. ඊට පස්සේ අපි අවසාන දේ වශයෙන් අපිට කරන්න තියෙන්නේ value කියන එකට ගිහිල්ලා මේක බිඳුවට දාන්න තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට බිඳුවට දාලා ඔයා hexadecimal ද කියලා බලලා okay කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මේ හැම දෙයක්ම close කරලා දාන එක. ඉතින් මේ හැමදේම මෙහෙම ආයි තිබ්බ විදිහටම තියාගන්න. මෙතනින් මේකට ගිහිල්ලා ඉතින් මේ හැමදේම මේ විදිහට හදාගෙන මේකත් close කරලා දාලා ඔයාලට තියෙන ඔය කම්පියුටර් එක restart කරන්න බලන්න වෙනසක් වෙලාද කියලා. ඉතින් ඊට කලින් මම වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා කොහොමද ඔයගේ කම්පියුටර් එකේ graphics වැඩි කරන්නේ කියලා. ඉතින් ඒකටත් හොඳ ප්‍රතිචාර ලැබුණ නිසා තමයි අද මේ වීඩියෝ එක කතා කරන්නේ. ඉතින් මේ ඒකෙන් කරන්නේ කම්පියුටර් එකේ VRAM එක FPS වැඩි කරපු එක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරේ ඔච්චරයි. channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා ඉතින් මම කලින් වීඩියෝ කාඩ් එක අරපෙන් දාලා තියන්න ඒකත් බලන්න. අපි අලුත් වීඩියෝ එකක් හමු. ඔයාලට සුබ දවසක්.